ආයුබෝවන්, මම ලනිල් ප්‍රේමරත්න. මම විලියම්ස් හෝල්ඩින්ග්ස් ආයතනයේ කළමනාකරණ අධ්‍යක්ෂකතුමා වෙනවා. ඇත්තටම මම මේ කෝස් එක පිළිබඳව මම දැනගත්තේ අන්තර්ජාලයේ Facebook එකේ ඇඩ් එකක් දැකලා. ඇත්තට ඒක එනකොට ඇත්තටම තිබ්බේ නෑ කිසිම අදහසක් මොකද්ද මේ ඩ්‍රෝන් ගැන වැඩ කටයුතු කරන්නේ කොහොමද කියලා. ඇත්තටම මෙතනට මම ආවේ ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි ගැන කතා හිතාගෙන ඩ්‍රෝන් පයිලට් කෙනෙක් වෙනවා කියලා. ඒ වුණාට මෙතනට ආවෙන් පස්සේ තේරුණේ ඩ්‍රෝන්ස් වලින් කොච්චරක් අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවද කියලා. අපිට කියන්නේ මැපින් තියෙනවා, ඇග්‍රිකල්චර් වලට යූස් කරන්න පුළුවන්, හුඟක් ඉන්ඩස්ට්‍රීස් වලට මේ පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මේකට ආවෙන් පස්සේ ඇත්තටම මම දැනගත්තේ මේ කොහොමද ඉන්ස්ට්‍රක්ටර්ස්ලා ගැන. මොකද මම මෙතනට ආවෙන් පස්සේ ඉන්ස්ට්‍රක්ටර්ස්ලා ගැන තවත් දැනගත්තේ ඔක්කොලම ලංකාවේ ඉන්න හොඳම ඉන්ස්ට්‍රක්ටර්ස්ලා ටික ඉන්නවා, ප්‍රොෆෙෂනල්ස්ලා. අපි දවස් 14ක් ආසන්න ප්‍රමාණයක් අපි මේ කෝස් එකේ අපි හිටියා. පළවෙනි දවස් ටිකේ අපි තනිකර කොළඹ ලෙක්චර් රූම් එකේ අපි වැඩ කටයුතු කරන් ගියා. ඒත් හාත්පසින්ම වෙනස් දෙයක් තමා මෙහෙදි සිදු වුණේ. මෙහෙට ආවන් පස්සේ අපේ ඒ කෝස් එකේ නැති දේවල් ඒ කියන්නේ අපි team building, OBT, team work ඒ ඔක්කොම එකතු කරලා අපිට ඇත්තටම මෙතන ආපු ඔක්කොලා මේ මේ අපි මම අපි මේ නවවෙනි කණ්ඩායම, එක එක ප්‍රොෆෙෂනල්ස්ලා ඉන්නවා, එන්ටර්ප්‍රිනියර්ස්ලා ඉන්නවා, ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා, හුඟක් කට්ටිය ඉන්නවා. ඒ ඔක්කොලාම එකම තැනකට ගෙනල්ලා අපිට පුළුවන් මේ ඇකඩමි එකේ ආචාර්යවරුන්ට පුළුවන් වුණා අපි ඔක්කොලාම එකම තැනකට ගෙනල්ලා ඔක්කොලාම එකම ලෙවල් එකට ගෙනල්ලා අධ්‍යාපන ලබා දෙන්න. ඇත්තටම මේ අපි මේකට වැය කරන මුදල ඇත්තට මං හිතනවා ලොකුම සාධාරණයක්. ඒ මුදලට අපිට මෙතන හම්බ වෙන එන්ටර්ටේන්මන්ට්, ලෙක්චරර්ස්, එක්ස්පීරියන්ස්, ඒ ඔක්කොම ට්‍රාන්ස්පෝර්ට්, ෆුඩ් හැම දෙයක්ම එක්සලන්ට්. ඒ ඔක්කොමත් මේ ප්‍රයිස් එකට මේක හම්බ වෙන එක බොහොම සතුටුයි. ඒක හින්දා මම කියනවා කට්ටියට ව්‍යවසායකයෙකු වෙන්න පුළුවන්, අලුත් නිර්මාණ කරන්න පුළුවන් කට්ටිය ඉන්න පුළුවන්. ඒ කට්ටිය මේ ඩ්‍රෝන් පයිලට් කෙනෙක් වෙන්න iGas Academy එකත් එක්ක එකතු වෙන්න.